හරි ඉතින් කට්ටිය මට හොඳට බිරිසා රතුන්ගේ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කියලා මිතුණා. සොරි ඉතින් නහයෙන් කතා කරන්න. ඉතින් ඊයේ නිකුත් වුණා මේ වීසා නීතියක්. ඔයාලා දැනටමත් දන්නවා ඇති ෆ්ලූසිස් තජ්ජුනාලි කියලා. ඉතින් මේක ගොඩක් කලාවට කියන්නේ වතු වීසා කියලා තමයි ගොඩක් අය දන්නේ. ඉතින් මේ වතු වීසා එක ඊයේ රෑ නිකුත් වුණා මම හිතන්නේ ඔක්තෝබර් මාසේ ඉඳලා දෙසැම්බර් මාසේ වෙන කාල සීමාව දක්වා ඉල්ලුම් කරන්න පුළුවන්. ඉතින් මේක නිකුත් වෙනත් සමගම මම හිතන්නේ ඉතාලි රැකියා 30,000කට වැඩි ප්‍රමාණයක් තියෙනවා කියලා ගොඩක් තැන්වල ඒජන්සිස් වල ගොඩක් වෙබ් පිටුවල මම දැක්ක ගියා ලංකාවේ ඉඳලත් ඉල්ලුම් කරන්න පුළුවන් කියලා මේ රැකියාවලට. ඉතින් ඒකේ ඇත්ත නැත්තේ තමයි මම මේ කතා කරන්න ආවේ. ඉතින් ඇත්තම කියනවා නම් ලංකාවේ ඉඳලා ඉල්ලුම් කරන්න පුළුවන් ඔයාගේ සේවාදායකයා ඉතාලියේ ඉන්නවනේ. ඒ කියන්නේ ඔයාට ලංකාවේ ඉඳලා ඇප්ලිකේෂන් එම්බාර්ගෙන් ඉල්ලුම් කරන්න බෑ. ඒ වගේම ලංකාවේ තියෙන ඒජන්සි එකකටවත් මේකට ඉල්ලුම් කරන්න බෑ. ඉතින් ලංකාවේ තියෙන ඒජන්සිස් ගොඩක් කියන්න මෙන්න මේ වගේ බොරුවක් තමයි. එයාලගේ සේවාදායකයෝ ඉතාලියේ ඉන්නවා. ඒ අය හරහා තමයි ඉල්ලුම් කරන්න කියලා. ඉතින් ඔයාලගේ සල්ලි ගන්න බලයි. ඉතින් මම ඒකයි මේ වීඩියෝ එක ඔයාලා වෙනුවෙන් කරන්නේ. ගොඩක් වෙලාවට සල්ලි දීලා අහු වෙන්න එපා. ඉතින් ඔයාට චාන්ස් එකක් හම්බුනොත් ගොඩක් විශ්වාසවන්ත කෙනෙක් ඉන්නවනම් අනිවාර්යයෙන්ම මේක හොඳ චාන්ස් එකක් ඉක්මනට ඉතාලියට ඇතුළු වෙන්න. ඒ වගේම තමයි ඉතාලිය ඇතුළත ඉන්න අයටත් මේකේදී සහනයක් ලැබෙනවා. ඒ කියන්නේ වීසා නැති අයට මේ වීසා සාමාන්‍ය තාවකාලික වීසා තියෙන අයට, ඒ කියන්නේ ගිය අවුරුද්දේ ඒ නීතියට, ඒ කියන්නේ වතු වීසා එකට ආපු අයට මේ අවුරුද්දේ ස්ථීර වීසා එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා කියලා තියෙනවා. ඉතින් මම මේකෙන් වැඩිදුර මේක ගැන කියන්නේ නැහැ. ඉතින් මේකේ කියන්න තියෙන්නේ ඒකේ වීසා එක නිකුත් කරන්නේ හොටෙල් ලංචේ. ඒ කියන්නේ ඔයාලට හොටෙල් ලංචේ මොකක් හරි පළපුරුද්දක් තියෙනවනම් ඔයාලට ඒ පළපුරුද්ද හෝ ඔයාලට ආශාවක් තියෙනවනම් හොටෙල් ලංචේ වැඩ කරන්න ඒ ආශාවට හරි පළපුරුද්දට හරි ඒ දෙයට ඔයාට පුළුවන් ඉතාලියේ සේවාදායකයෙක්ගේ බාර්ගෙන් මේකට ඉල්ලුම් කරන්න. ඉතින් අනිවාර්යෙන් මේක මතක තියාගන්න. ඉතාලියේ සේවාදායකයා නිකන් මේ ඉන්න කෙනෙක්ට මේකට ඉල්ලුම් කරන්න බෑ. එහෙම වුණොත් ලංකාවේ ඉන්න මෙහෙ ඉන්න අපි වගේ ඕන තරගයට මෙහෙ ඉල්ලුම් කරන්න පුළුවන් මේ අපිට කැමති අයව මෙහෙට ගන්න. ඉතින් ඒක නිසා මෙහෙ ඒක ඉල්ලුම් කරන්න සුදුසුකම් අවශ්‍ය වෙනවා. නිකන් හෝටල් එකක් තිබ්බ පල්ලියට ඉල්ලුම් කරන්නත් බෑ. නිකන් වත්තක් තිබ්බ පල්ලියට ඉල්ලුම් කරන්නත් බෑ. මගේ කලින් වීඩියෝස් වල මම දාලා ඇති ගොඩක් වෙලාවට අවශ්‍ය සුදුසුකම් තියෙනවා. නිකන් ඉස්සර වගේ සාමාන්‍යයට එහෙම නිකන් හෝටල් එකක් තිබ්බ කියලා එහෙම වීසා එකක් ඉල්ලුම් කරන්න දෙන්න. ඉතින් මම වැඩිතරතුර මේකට දාන්න මේ වීඩියෝ එකට. ඉතින් ලංකාවේ ඉඳලා කෙනෙක් ඉල්ලුම් කරනවා නම් අනිවාර්යයෙන්ම මම කිව්වා වගේ ඉතාලියේ සේවාදායකයෙක්. එහෙම නැත්නම් එයාට කෙනෙක් ඉන්නවනේ ඉල්ලුම් කරන්න එයාගේ වීසා එක. ඉතින් ඒජන්සි වලින් ගියා ඉස්සෙල්ලා කිව්වා වගේ මෙහෙම සේවාදායකයෙක් කරා තමයි ඉල්ලුම් කරන්නේ බ්ලා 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 ගොඩක්. මතක ඇතුව සල්ලි දීලා අහුවෙන්න එපා. ඊට පස්සේ දඩුවර ඊට පස්සේ වෙන දේ ඔයාලට ඒජන්සි එක හොයාගන්නත් නැති වෙනවා. ඔයාලට සල්ලිත් නැති වෙනවා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ, ඔයාලට මේකේ හරිම විස්තර ගන්න පුළුවන් තැනක් තියෙනවා. ඉතාලිය අපි කියලා වෙබ්සයිට් එකකුත් තියෙනවා, ෆේස්බුක් පිටුවකුත් තියෙනවා. ගොඩක් වෙලාවට ඒකේ අප්ඩේට්ස් වෙනවා මේ ඇත්ත තොරතුරු. ඉතින් ඔයාලට ගිහිල්ලා ඒකෙන් ගන්න පුළුවන් මේකේ ඇත්ත තොරතුරු. කොහොමද ලොග් කරන්නේ, මොනවාද මේ වීසාවල මොනවාද මේ වගේ තියෙන්නේ, ඔන්න ඔය සියලුම දේවල්. ඉතින් ආපහු කියනවා රැවටෙන්න එපා, රැවටිලා සල්ලි එක එකට දීලා අහු වෙන්න එපා. ඉතින් මේ වීඩියෝ එක කරුවේ ගොඩක්ම ලංකාවේ ඉන්න ඔයාලා වෙනුවෙන්. මොකද ඔයාලා දැනටමත් අනිවාර්යයෙන්ම දැනගෙන ඇති මෙහෙම වීසා නීතියක් ආවා කියලා. අනික මටත් හිතාගන්න බෑ මේ කොරෝනා අස්සේ මේ ඉතාලි රජය මොනවද කරන්න යන්නේ කියලා. මොකද දැනටමත් 5,000 6,000 වගේ දවසකට ඉතාලියේ කොරෝනා ආසාදිතයන් හම්බෙනවා. ඒ අතරතුර තමයි මෙයාලා මේ වගේ නීතියක් එළියට දාන්නේ. හරි, කොහොම හරි එයාලගේ කැමැත්ත. ඉතින් මේකේ ලංකාවේ මම හිතන්නේ ලංකාවේ අයටත් ගොඩක් පිරිසකට රැකියාව ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම බබ මේ කියන්නේ ගොඩක් පිරිස රැකියාව ලැබෙන පිරිසට වැඩිය සල්ලි දීලා බුලා වෙන පිරිස වැඩි. ඉතින් ඒ අයිට තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් එහෙනම් ඔයාලට ආපහු වීඩියෝ එක හබුවෙමු. බතක ඇතිව ඔයාලට අප්ඩේට්ස් ගන්න ඕන නම් ඉතාලිය අපි කියන වෙබ් පිටුවට ගිහිල්ලා, එහෙමත් නැත්නම් ෆේස්බුක් පිටුවට ගිහිල්ලා ජොයින් වෙලා ඒකේ අප්ඩේට්ස් ගන්න. මොකද ඒකේ ඇත්ත තොරතුරු දානවා. හරි, එහෙනම් ගිහිල්ලා ඉන්න ඔයාලට සුබම සුබ දවසක්.